right අපි අද තවත් iPhone accessibility feature එකක් බලමු. මේක ගොඩක් useful ඔයා headphones හරි AirPods හරි ගහගෙන සින්දු අහද්දි හරි වීඩියෝ හරි බලද්දි එළියෙන් ඇහෙන sounds අපිට ඇහෙන්නේ නැති වෙලාවට iPhone එකෙන් ඒ sounds identify කරගෙන ඒ sounds ඇහෙනවා කියලා අපිට notification එකක් automatically එන විදියට මේ accessibility feature එක configure කරගන්න පුළුවන්. හරි මේ feature එක අපි කොහොමද set up කරගන්නේ කියලා දැන් බලමු. right මුලින්ම settings open කරගන්න. ඕපන් කරගෙන පල්ලෙහාටම ගියාම තියෙනවා accessibility කියලා. ඒක ටැප් කරන්න. ඊට පස්සේ පල්ලෙහාටම ගියාම තියෙනවා sound recognition කියලා. ඒක ඇතුළට යන්න. ඒක ඇතුළට ගියාට පස්සේ ආයෙමත් තියෙනවා sound recognition කියලා. ඒක ටික් කරගන්න. ඊට පස්සේ මෙතන පල්ලෙහෙන් තියෙනවා sounds කියලා එකක්. ඒක ටැප් කරගන්න. ඊට පස්සේ මෙතනට ආවම ඔයාලට පේනවා මෙතන sounds ගොඩක් mention කරලා තියෙනවා. මේ ඕනම sound එකක් ඔයා ටික් කරලා තිබ්බොත් මේ sound එක iPhone එකෙන් identify කරගන්න වෙලාවට ඔයාලට notification එකක් එයි. මම මුලින්ම මෙතන තියෙන dog sound එක ටික් කරගන්නවා. ඒක ටික් කරා මෙතන වෙනම pop up එකක් එනවා. Hey Siri option එක available වෙන්නේ නැහැ මේ feature එක on කරලා තියෙන වෙලාවට කියලා. එතන turn on sound recognition කියන එක tap කරන්න. tap කරාට පස්සේ මම දාගන්නවා door bell කියන එක. ඊට පස්සේ මම දාගන්නවා door knock කියන එක. එතකොට ඕනම වෙලාවක අපි මේ ටික් කරපු sound එකක් background එකේ ඇහෙද්දී iPhone එකෙන් ඒක identify කරගෙන අපිට notification එකක් එයි. right අපි දැන් බලමු මේ feature එක කොහොමද වැඩ කරන්නේ කියලා.